අපි බිරියානි එකක් කන්න හොය හොය ඉන්නකොට තමයි තෝරෝ එකේ මේ බිරියානි එක හම්බුනේ. ඔයාලට හිතේ හැටියට කන්න පුළුවන් බිරියානි එකක්. මේකට කට්ලට්, බිත්තර, green peas and cashew curry එකක්, එතකොට වම්බටු මෝජු, රයිතා, හොඳට මැරිනේට් කරලා අවන් කරපු වුල් චිකන් එකක්. ස්පෙෂලි එයාලා මේ චිකන් එක චිලි සෝස් එකක ඩිප් කරලා තමයි දෙන්නේ. බිරියානි කන්න ආස ඔයාලට එන්නම ඕන ප්ලේස් එක තමයි තෝරෝ පබ් ඇන්ඩ් රෙස්ටොරන්ට් කියන්නේ. නියම ඉන්දියන් රසට හිතේ හැටියට බිරියානි කන්න ඔයාලත් තෝරෝ එකට යන්න.